හැම දිනාටම පෙරවන් සරණයි මහා සංඝරත්නයේ අවසරයි. අපි දැන් කියවමින් ඉන්නේ දීඝනිකායේ ලක්ෂණ සූත්‍රය. ලක්ෂණ සූත්‍රයේ අපි දැන් මහා පුරුෂ ලක්ෂණ මේ වන විට 13ක් කියවලා තියෙනවා. ඒ කියන්නේ මේ 13ක් කියවලා තියෙනවා. තාම කෙටියෙන් ආයි මතක් කරොත් මොනවද මේ 13 කියලා පොළොවේ වදින යටිපතුල් තියෙනවා බුදුරජාණන් වහන්සේට. සම්පූර්ණ යටිපතුල පොළොවේ වදින එක තියෙනවා. ඊට පස්සේ යටිපතුලේ චක්‍ර ලක්ෂණය තියෙනවා. ඊට පස්සේ දිගු ඇඟිලි දිග විලුම් සහ බ්‍රහ්මයා වගේ මහා බ්‍රහ්මයා වගේ ඍජු ශරීරයක් තියෙනවා. ඊට පස්සේ සත්තනක ඒ කියන්නේ පිටිපතුල් පිටියතුල් උර හිස කර ඒ වගේ ප්‍රදේශවල මසින් පිරීලා තියෙනවා. ඊට පස්සේ අර ජාල හත්තතා කියන ඇඟිලි එක කෙලින් ඇඟිලි වල ඇට එක කෙලින් පිහිටලා තියෙනවා. ඊට පස්සේ මේ මොළොක් තරුණ අතුල් පතුල් තියෙනවා. ඊට පස්සේ මේ එක එක රෝම කූපේ එක එක ලොම් ගස ගානේ පිහිටලා ඒවා දකුණට කැරකෙවිලා උඩු පැත්තට හැරිලා තියෙනවා. ඊට පස්සේ මේ ගොප් ඇට කියන ඒවා ඉහලින් පිහිටලා තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය මිනිස්යන්ට වඩා යම් ඉහලින් පිහිටලා තියෙනවා. ඊට පස්සේ ඒනි මුවන්ගේ වගේ ජංගා ඒ කියන්නේ දන හිසට පහළ කොටස ඒනි මුවන්ගේ වගේ පිහිටලා තියෙනවා. ඊට පස්සේ ඊටාම සිනිඳු සියුම් හමක් තියෙනවා. ඊට පස්සේ රන්වන් පාට හමක් තියෙනවා. මෙන්න මේවා තමයි අපි මේ වන විට කියුවේ. We are continuing the reading of the Dīඝanika, Sutta number 30, Lakkhana Sutta, the marks of a great person. So we have read all together about 13, and this is short summary. So first one is the evil souls, then the 1,000 spokes wheels on the soles of the feet, and then projecting heels, long fingers and toes, and divine and straight body was the third bunch, and then the 7 convex surfaces is also another one, and 2 of them together, soft and tender hands and feet, and net-like hands and feet. And the next, well, again in 2, and that is high raised ankles and upward growing body hair, and then antelopes, calves, and then skin, very smooth and delicate skin. And the last one we did was the bright complexion of the golden color. ඊගාවික දැන් මේ අපි කියන්නේ කෝසාවහිත වස්ත්‍ර ගූහ්‍ය. ඒ කියන්නේ පාලියෙන් කියන්නේ කෝසෝහිත වත්ත ගූහ්‍ය. වත්ත කියන්නේ වස්ත්‍ර කියන. ගූහ්‍ය කියන්නේ වහගත යුතු. වස්ත්‍රයෙන් වහගත යුතු එවතම් පුරුෂ ලිංගය. පුරුෂ නිමිත්ත කිසියම් කෝෂයක් වගේ එකක් ඇතුලේ තියනවා කියලා කියන්නේ. මේකට මේ ගැන සඳහන් වෙන්නේ මහණෙනි ඉස්සර ආත්මවල ඉස්සර ජීවත් වෙච්ච ජීවිතවල බොහෝ කල වෙන් වෙලා ගිය දක්නට නොලැබුණු අයව එහෙම නැත්නම් පිට රටවල් වල වගේ හිටියේ නෑයන්ව මිතුරන්ව එක් තැනකට එකතු කරනවා මුණ ගස්වනවා හම්බු කරනවා එක්කෝ නැති වෙලා තිවිච්ච ඒ කියන්නේ කොහොමද කියන්නේ අතුරුදහන් වෙලා නැති වෙලා වෙන් වෙලා හිටිය අයව ආයි සම්බන්ධ කරනවා. එහෙම මතක තියාගන්න වෙන් වෙලා හිටිය අයව ආයි එකතු කරනවා. ආන් එහෙම කරන එක සහ ඒකට අදාළව තියෙනවා මවද පුතාහා මුණ ගස්වන්නේ. පුතාද මවහා මුණ ගස්වන්නේ. පියාද පුතාහා මුණ ගස්වන්නේ. පුතාද පියාහා මුණ ගස්වන්නේ. සොහොයුරා සමග සොහොයුරා සොහොයුරිය සමග සොහොයුරිය සොහොයුරා සමග මුණ ගස්වනවා. සමගි කොට එයට සතුටු වන්නේ.
ඒ වගේ වෙන් වෙලා, ભેද වෙලා, රණ්ඩු වෙලා හිටිය අයව යාළු කරනවා. ඒ වගේ දැන් සමහරට වෙන රටවල් වලට ගිහිල්ලා එක්ක අතරමං වෙලා වෙන් වෙලා ඉන්න අය ඉන්නේ. ඒ අයව හොයලා ඒ අයව එකට මුණ ගස්සනවා. අන්නේ කර්මය කළ බැවින්, ඒ කර්මය රැස් කළ බැවින් මරණින් පස්සේ සුගතියේ උපදිනවා. සුගතියෙන් චුත වෙලා මේ මිනිස් ලොවට ආපුවාම මේ මහා පුරුෂ ලක්ෂණය ලබනවා. මොකද කෝෂාවහිත වස්ත්‍ර ගූයිහ ලක්ෂණය ඇත්තේ. ඒ ලක්ෂණයෙන් යුක්ත ඔහු ගිහිගේ හිටියොත් එහෙම සක්විති රජ වෙනවා. සක්විති රජ වුණාම බොහෝ පුත්තු ලැබෙනවා. පුත්තු ගොඩක් ලැබෙනවා. ඔහුට සූර වූ බය නැති මූර්තිමත් වීරිය බඳු, ඒ කියන්නේ වීරියෙන් නිර්මිත වෙච්ච අය වගේ සතුරු සේනා මැඩ පවත්වන්නට සමත් දහසකට වැඩි තරම් පුත්‍රයෝ වෙත්. බුදු වූයේ බොහෝ පුතුන් නැත්තේ වෙයි. කොහොමද? උන්වහන්සේට බොහෝ සූර වූ උතුම් වීරිය ස්වභාවය ඇති ප්‍රතිපක්ෂ සේනා මඩින්නට පොහොසත්. ඒ කියන්නේ ප්‍රතිපක්ෂ සේනා කියලා කියන්නේ එක්ක කෙලෙස් මාර සේනා නැත්නම් අන්‍ය තීර්ථක සේනා වගේ ඒ අයව මැඩ පවත්වන්නට හැකි නොයෙක් දහස් ගණන් ශ්‍රාවකයෝ ලැබෙනවා. බුදු වුණාම ලැබෙන්නේ ඒක. So this next one is called male organs are enclosed in a sheath. Monks in whatever form of life the Tathagata reunited those long lost with relatives, friends and companions who had missed them. Reunited mother with child, child with mother, father with child, child with father, brother with brother, brother with sister, sister with brother, making them one again with great rejoicing. On returning to this earth, he acquired this mark of the great person, and that is his male organs are enclosed in a sheath. Being endowed with this mark as a rule, he will have numerous sons, more than 1,000 sons, powerfully built heroes, crushers of the enemy host. As a Buddha, likewise, but here the Sinhala translation says it means he will have more than 1,000 powerful disciples that will be able to withstand like opposing army either of Mara or the other kind of teachers. No, actually it is just said opposing Army. Okay. Mara and other sectarians are my words. Okay. But here it just said likewise, so because he always cuts this part, so I don't know which much. එතකොට දැන් මේකෙන් තේරුම් ගන්න දැන් ඔය යුද්ධ කාලවලදී එහෙම දරුවෝ අම්මලාට අහිමි වෙනවා. අම්මලා දරුවන්ට අහිමි වෙනවා. දැන් රටවල් සමහරට බෙදනකොට මේ මග හැරෙනවා කට්ටිය. ඒ මග හැරුණු අයව හොයලා ආයි මුණ ගස්සවනවා. ඉතින් ඒගොල්ලෝ මුණ ගැහිලා හරිම සන්තෝෂ වෙනවනේ. කාලයකට පස්සේ මුණ ගැහුණා සමහරට අවුරුදු 20 30 ගිහිල්ලත් හම්බ වෙන අය ඉන්නවා. දැන් මම දැක්කා එක වැඩසටහනකුත් තියෙනවා මොකක් හරි පිට රටක. ඒ මේ මග හැරිච්ච අයව ආයි මුණ ගස්සනවා. ඒගොල්ලෝ නිකන් සර්ප්‍රයිස් එකක් විදියට කරන්නේ. දන්නේම නැතුව ඒ දෙන්නව ස්ටේජ් එකට ගෙන්නලා අඳුන්වලා දෙනවා මේ ඔයාගේ එක්කෙන පුතා හරි කවුරු හරි කියලා. ඉතින් සමහරට අවුරුදු 20 30 ගණන් ගිහිල්ලා ඒගොල්ලෝ හම්බ වෙලා ඉතින් බොහොම සන්තෝෂ වෙනවා. ඉතින් අන්න ඒ වගේ වැඩක් කරලා තියෙනවා බෝධිසත්වෝ ඉස්සර. ඒ නිසා තමයි මේ කෝසෝහිත වත්ත ගූහිත කියන ලක්ෂණය ලැබෙන්නේ. එතකොට ගාථා වලින් පුදුරජාණන්සේ දේශනා කරනවා මේ පෙර බොහෝ පෙර පළමු ජාතීනි බොහෝ කල නොදක්නා ලද ඊතා බොහෝ කල වෙන්ව විසූ නෑදෑයන්ද මිතුරන්ද යහළුවන්ද එකතු කළේය. සමගි කොට එයට සතුටු විය. ඔහු ඒ කර්මයෙන් දෙව්ලොව ගියේය. දෙව්ලොව සැපද ක්‍රීඩා රතීන්ද අනුභව කළේය. එයින් චුත වී මෙහි ආවේ කෝසාවහිත වස්ත්‍ර ගූහිතා ලක්ෂණය ලබයි. එබඳු තැනැත්තේ බොහෝ පුතුන් නැත්තේ වෙයි. ගිහි වූ ඔහුට සූර වූද වීර වූද සතුරන් මර්ධනයට පොහොසත් වූ ප්‍රීතිය උපදවන්නා වූ පියත් බස් තෙපලන දහසකට වැඩි දෙනෙක් පුත්‍රයෝ වෙත්.
පැවිදිව වසන්නහුට ඊතා බොහෝ වූ වචනය පිළිපදිනා ශ්‍රාවක පුත්‍රයෝ වේ. කෝෂාවහිත වස්ත්‍රගූහය ලක්ෂණය ගිහියාට හෝ පැවිදි වූවාට හෝ ඒ අර්ථය පවසන්නේ. නැත්නම් ඒක තමයි ඒකේ අදහස. So there are the verses. In former days, in former births, long lost friends and relatives, companions too, he brought together, thus united them in joy. This good deed brought heavenly birth, bliss and joy were his reward. When he thence returned to earth, sheath enclosed his organs were. Numerous children such will have, more than 1,000 sons are his, hero, champions, conquerors, and filial to the layman's joy. But if he leaves the world still more, with children he will be endowed, those who depend on his word, and so renounce or not this sign, such benefits as this portends. දැන් මේ සමහරක් මම දැකලා තියෙනවා පිටරටවල සත්තුන් හිටන් එහෙම අයිතිකාරයන්ට හොයලා දෙන ඒවා තියෙනවා. නැති වෙලා ඉන්න සත්තුන් එක තැනක දාලා තියෙනවා. ඒතර අයිතිකාරයෝ ඇවිල්ලා ඒ බල්ලන් එහෙම බලලා තමන්ගේ බල්ලව කියලා අඳුන ගන්නවා. ඉතින් බල්ලත් හරියට සතුටු වෙනවා උඩ පැනලා දඟලලා මේගොල්ලන්ටත් හරිම සතුටුයි. ඒක හරිම හොඳ වැඩක්. වෙන් වෙලා ඉන්න අය හමු කරන එක. ඒ වගේම සමහරවිට තරහ වෙලා ඉන්න අය යාළු කරනවා නම් ඒකත් හොඳ වැඩක්. අන්න ඒ වගේ දෙයක් කළාම තමයි මේ පුරුෂ ලක්ෂණය ලැබෙන්නේ. In what way he combines and reunites families, brothers with brothers, mentioned. Now, if a child is crying on the street, saying my mother lost or I don't know where mother is, so he anyhow find the mother and make the mother meet the child. As a ruler or as a bodhisattva? As a bodhisattva, he can be a ruler or a normal person. I'm working for NGO. Yes, kind of NGO, yes. He is maintaining kind of NGO. ඉමං කම්මං රජ්‍යේ පතිට්ඨිතේන නසක්කා කාතු තස්මා බෝධිසත්වෝපි රජ්ජං කාර්යමානෝ අන්තෝච නගරේ චතුක්කාදීසු චතුසු නගරේ කොහොම හරි මේ අර කාරණාව එහෙම තමයි. ඒ කියන්නේ වෙන් වෙලා ඉන්න අයව ආයි මුණ ගස්සනවා. ඔන්න දැන් මෙහෙම තියනවා. So anyway, the main theory, the gist of that is reuniting people that have been somehow separated. දැන් මේ අටුවාවේ තියෙනවා තේ මාතරං කුහින් මේ පුත්තෝ පුත්තන්න පස්සාමීති විලපන්තින්. දැන් අම්මලා ඉන්නවලු මගේ පුතා නැති වුණා පුතාකෝ කියලා අඬනවා. දැන් ඔය අපේ ලොකු අය මේ මොකක් හරි අවුරුදු උත්සව වගේ උත්සව අවස්ථාවලදී පොඩි ළමයින් එහෙම මග ඇරෙනවා. ඒතකොට ඉතින් අම්මලා ගිහිල්ලා ලවුඩ් ස්පීකර් එක තියෙන තැනට ගිහිල්ලා කියනවා මගේ පුතා නැති වෙලා කියලා. ළමයිනුත් මග හැරිලා එහෙම ඇවිද ඉන්නකොට කවුරු හරි අල්ලගෙන ඇවිල්ලා අර ලවුඩ් ස්පීකර් තියෙන තැනට ගෙනහැල්ලා කියනවා මෙන්න ළමෙක් හම්බුණා මේ ළමයා කාගේද කියලා ඇවිල්ලා බාර ගන්න කියලා. ඒකට ඉතින් එතන ඇවිල්ලා බාර ගන්නවා ළමයා. So the Americans are saying like these days where you have occasions where there are many people, sometimes kids get lost. So then there is usually the like organizers shed which is connected with the loudspeaker, and then you bring the kids there and they announce it, and then they can reunite the mother and the child. ඊට පස්සේ සමහරලාට දැන් ඔය නෑයෝ එහෙම තරහ වෙලා ඉන්නවා. අයියලගේ පවුලේයි මල්ලිලගේ පවුලත් එක්ක තරහයි වගේ. ඉතින් ඒ වගේ වෙලාවට තව කවුරු හරි එක්කෙනෙක් ගිහිල්ලා තරහ වෙන්න එපා, යාළු වෙන්න, ඕවා අමතක කරලා දාන්න ඔය පොඩි ප්‍රශ්න කියලා ඒගොල්ලෝ යාළු කරනවා. Usually a lot of money pressure. I think this very often happens because they start arguing because of money. So. Yes, it can be, but anyway, if you harmonize people, it is extremely wholesome deed. It's difficult to do. Yes,
ඒ වගේම දැන් බුදුරජාණන්සේ දේශනා කළා තියෙනවා සංඝයා එහෙම ભેද වෙලා ඉන්නේදි සමගි කළොත් කල්පයක් සුගතියේ ඉන්නවා කියලා. ඒ වගේම සංඝයාව ભેද කළොත් කල්පයක් දුගතියට යනවා. Oh, same thing is said about the monks community. So if you manage to patch up the divided community, as a result, for 1 year you are enjoying bliss in the heavenly realm or somewhere. But the other thing is also the case. So that is where if you cause the breakage in the sangha for 1 year, you are going to enjoy suffering. ඒකින්ද සමගි කරන එක හොඳ දෙයක්, ભેද කරන එක හොඳ නැති දෙයක්. Also those days they didn't have all the takshana, so දැන් අපි දන්නේ හරියට මේක මේ ක්‍රිස්තු පූර්ව 6 වෙනි සියවසේ විතරක් සිද්ධියක්ම නෙමෙයි. අසංඛ්‍ය ගණන් කල්පවල මේ වැඩේ බෝධිසත්වයෝ කළා තියෙනවා. සාරාංශක කල්පලක්ෂයක් තිස්සේ මේක කළා තියෙනවා. එහෙම නැතුව දැන් ක්‍රිස්තු පූර්ව 6 වෙනි සියවසේ ඉන්දියාවට විතරක් අදාළ සිද්ධියක් නෙමෙයි. so it's no, the Lakkhana said it's does not mean only those days when the Buddha was alive. So it does, we don't know what kind of world it was that this was happening, but anyway it was uniting those things. No, because I said that those days they didn't have that much available of the technical things, because here everybody has phone. So if you don't speak with somebody, it's because you don't want to speak, not because you are lost. But this was because this is for the very great number of eons where the Bodhisattva was practicing this, so we don't know what kind of technical level they had. දැන් මේ ඇත්තම මේ බෝධිසත්වයෝ වතාවක් දෙකක් තුනක් මේවා කළා නෙවෙයි. සාරාංශක කල්පලක්ෂයක් තිස්සේ මේවා කළා තියෙනවා. ඒකෙන් තමයි මහා පුරුෂ ලක්ෂණ ලැබෙන්නේ. So it applies to all the other characteristics. It's not that the Buddha did it or the Bodhisattva did it once or twice, but for this immensely long time period of many eons, he was practicing that. That's why this mark of the great person was there. දැන් අපි එකට යන ඒක තමයි පරිමණ්ඩලතාවයයි අනවනත ජානු පරාමර්ශනතා. එතන අනෝනම ජන්නු පරිමසන ලක්කන කියලා කියනවා. පරිමණ්ඩලතාවය කියන්නේ ශරීරය හොඳට වටව පිහිටලා තියෙනවා. නීග්‍රෝධ පරිමණ්ඩලතාවය කියලා වෙන තැන් වලත් මට මතකයි තියෙනවා. හරියට හොඳට වැඩුණු නුග ගහක් වගේ රවුමට තියනවා ගන්නට. අනිත් එක තමයි දෙවෙනි ඊගාව එක නැමෙන්නේ නැතුව හිටගෙන ඉඳගෙනම මේ ධන හිස් දෙක අල්ලන්න පුළුවන්. දිග ඇඟිලි දිග අත් තියෙන හින්දා ඔහොම කොන්ද නවන්න නැතුව මේ ධන හිස අත ගන්න පුළුවන්. So the next two are this is hand span and height is same. They call it like a kind of proportion like a banyan tree. And the next one is he's able to touch his knees without bending. So those two are the next two characteristics put in one. ඊට පස්සේ මහණෙනි තථාගත තෙමේ පළමු දෑහි පළමු භවෙහි පළමු උසු තන්හි මිනිස්සුයේ මහජනයාට සංග්‍රහ කිරීම සමව දකින්වේ. ඒ තැනැත්තෝවා සම වූවහු දනි. තෙමේ දනි, පුරුෂයා දනි, පුරුෂයන්ගේ වෙසෙස දනි. තමන් කවුද කියලා දන්නවා. ඒ වගේම අනිත් පුරුෂයා දන්නවා. ඒ පුරුෂයන් තුල තියෙන විශේෂතා දන්නවා. මෙතෙමේ මෙයට සුදුසුය. මෙතෙමේ මෙයට සුදුසුයයි ඒ දැයෙහි පුරුෂයන්ගේ විශේෂය දැන කටයුතු කරන්නේ යන යමක් ඇද්ද ඒ කර්මය කළ බැවින් රැස් කළ බැවින් මරණින් මතු මනාගත ගතිය ඇති ස්වර්ගයට යයි. එහින් චුත වී මෙහි ආවේ මේ මහා පුරුෂ ලක්ෂණ දෙක ලබයි. නුගරුකක්සේ සම ප්‍රමාණ ඇත්තේ වෙයි. සිටියේම නොනැමෙන්නේ දෙයත්ලෙන් දෙදන පිරිමදි. ඒ ලකුණු දෙකින් සමන්විත වූයේ ඉදින් ගිහිගේ වසන්නේ නම් සක්විති රජ වෙයි.
සක්විති රජ වුණේ මහත් ධනය ඇත්තේ වේ, මහත් භෝග ඇත්තේ වේ, බොහෝ රන් රිදී ඇත්තේ, බොහෝ වස්තු උපකරණ ඇත්තේ, බොහෝ ධන ධාන්‍ය ඇත්තේ, පිරිපුන් ගබඩා ඇත්තේ, පිරිපුන් කෝෂ්ඨාගාර ඇත්තේ වෙයි. බුදුවනුයේ ආඩ්‍ය වෙයි, මහත් ධන ඇත්තේ, මහත් භෝග ඇත්තේ වෙයි. ඔහුට සද්ධා ධනය, සීල ධනය, හිරි ධනය, ඔත්තප්ප ධනය, සුත ධනය, ත්‍යාග ධනය, පඤ්ඤා ධනය යන මේ ධනයෝ බුදු වූයේ මේ ලබයි. එතකොට මේ දැන් මේ කාරණාවේදී මේ මහා පුරුෂ ලක්ෂණය ලැබෙන්නේ මේ ජනතාවට සංග්‍රහ කරලා තියෙනවා, සලකලා තියෙනවා ඒ අයට ගැළපෙන විදිහට. ඒ කියන්නේ යම් කෙනෙක් යම් වැඩකට නම් සුදුසු, එයාට ඒ වැඩේ තමයි පවරන්නේ. වෙන වැඩක් පවරන්නේ ඒ පුද්ගලයාගේ ධාරිතාවය, ඒ කියන්නේ කැපැසිටි එක, එයාගේ හැකියාව, එයාගේ දුර්වලතා, ඒවා තේරුම් අරගෙන එයාට වැඩ පවරනවා. ඉතින් ඒ කර්මය ඒක ගොඩාක් පුරුදු පුහුණු කරපු හින්දා තමයි මේ විදිහේ මහා පුරුෂ ලක්ෂණයක් ලැබෙන්නේ. ඒක හරීම මේ හොඳට අපි ඉගෙන ගන්න ඕන කාරණාවක් අනිත් අයත් එක්ක වැඩ කරද්දී. දැන් එයාට කරන්න බැරි වැඩ පැවරුවොත් එහෙම ඉතින් ලොකු අවුලක් ඇති වෙනවා. එයා කැමති නැති කරන්න බැරි වැඩ එයාට දුන්නොත් එහෙම එතකොට ඉතින් ලොකු අවුලක් ඇති වෙනවා. ඉතින් එහෙම නැතුව බෝධිසත්වයෝ මේ පුරුෂයන්ගේ ප්‍රමාණය දැනගෙන ඒ අයට කටයුතු පවරලා තියෙනවා. ඒ වගේම තියෙනවා පුරිස විශේෂඥත්වා කියන කාරණේ කාරකෝ අහෝසි. ඒ කියන්නේ කරන්නෙක් වෙයි. අනිත් අය ලවා එක්කෝ අනිත් අය ලවා වැඩ කරවන්නේ. එතකොට යෝ යං අරහති තස්සේව තං අදාසි. යමෙකුට යමක් ලැබීම සුදුසුද එයාට ඒ දේ දෙනවා. යෝහි කහාපනා රහස්ස අඩ්ඩං දේති. සෝ අපරඩ්ඩ සෝ පරස්ස අඩ්ඩන් නාසේති. දැන් යම් කෙනෙක්ට මේක විස්තර කරනවා ටිකක්. යෝ කහාපනාරහස්ස අඩ්ඩන් දේති. සෝ පරස්ස අඩ්ඩන් නාසේති. දැන් යම් කෙනෙක් කහවණුවක් ලබන්න සුදුසු නම් එයාට භාගයක් දුන්නොත් එහෙම අර එයාට ලැබිය යුතු අනිත් භාගය අහිමි කළා වෙනවා, නැති කළා වෙනවා. යෝ ද්වේ කහාපනේ දේති සෝ අත්තනෝ කහාපනං නාසේති. කහපණුවක් දෙන්න ඕන එක්කෙනෙක්ට කහවණු දෙකක් දුන්නොත් එහෙම තමන්ගේ කහවණුවක් නැති කරගත්තා වෙනවා. දැන් ඒ කාරණාව තේරුණාද? يعني කහවණුවක් ලබන්න ඕන කෙනෙක්ට කහවණු භාගයක් දුන්නොත් එයාට ලැබිය යුතු තව භාගයක් එයාට අහිමි කළා වෙනවා. එයාට කහවණු දෙකක් දුන්නොත් එහෙම තමන්ගේ කහවණුවක් නැති කරගත්තා වෙනවා. අන්නේම කරන්නේ නැතුව තස්මා ඉදං උභයම්පි අකත්වා, අන්නේ දෙකම නොකර යෝ යං අරහති තස්ස තදේව දාසි. යමෙකුට යමක් දෙන්න සුදුසු ප්‍රමාණයක් තියෙනවනේ, ඒ ප්‍රමාණය විතරයි දෙන්නේ. සද්දා ධනන්ති ආදීසු සම්පත්ති පටිලාභේන සද්දාදීන් ධන භාවෝ වේදිතබ්බෝ. දැන් මේකේ කියලා තිබුණා බුදුන් වහන්සේ සද්දා ධනය ආදී ධනය ලබනවා කියලා. ඒවා මේ ඒවයේ ලැබීම නැත්නම් සද්දා ධනන්ති ආදීසු සම්පත්ති පටිලා බට්ටේන සද්දා දීනං ධන. ඒ සද්ධාවාදිය තියෙන නිසා සම්පත්ති ලැබෙනවා. ඒක හින්දා සද්ධාවම ධනයක්. ඉද කම්මන්නාව දීගරත්තං පුරිස විශේෂඥත්වා කතං සංඝහ කම්ම. දැන් මෙහිදී මේ කියන කර්මය පුරුෂයන්ගේ විශේෂත්වය දැනගෙන දීර්ඝ කාලයක් කරපු සංග්‍රහය, අනිත් අයට කරපු සංග්‍රහය තමයි මෙතන මේ මහා පුරුෂ ලක්ෂණය ලැබෙන්න හේතු වෙච්ච කර්මය. කම්ම සරික්කන්නා තදස්ස කම්මස්. ඊට පස්සේ තව වචනයක් තියෙනවා. ඒ කර්මය,
ඒ විදිහට සුදුසු විදිහට අනිත් අයට වැඩ බාර දුන්නා කියන කර්මය කර බව ලෝකයාට පේන්න තමයි මේ නීග්‍රෝධ පරිමණ්ඩලතාවය සහ මේ අත දිග ධන හිසල්ලන්න තරම් අත දිගට දිග අත් ඇති වෙන්නේ ඒ කර්මය කළා කියලා අනිත් අයට පෙනීම සඳහා. එහෙම තියෙනවනේ දැන් අපි මොකක් හරි කර්මයක් කළොත් ඒ කර්මය අනිත් අයටත් පේනවා යම් ප්‍රමාණයකට. දැන් කියන්නේ කාට හරි අතින් ගැහුවොත් එහෙම අතින් මැරුවොත් එහෙම එයා උපදිනකොට අත් නැතුව උපදිනවා. ඒකෙන් අපි තේරුම් ගන්න ඕන මෙයා අත් දෙක වරදවා පාවිච්චි කරලා තියෙනවා කියලා. ඇස් දෙකෙන් වැරදි වැඩක් කරොත් එහෙම ඇස් නැතුව උපදින්න පුළුවන්. ඒ වගේම තමයි හොඳ වැඩ කළොත් හොඳ වැඩ කළා කියන එකත් ලෝකෙට පේනවා. ඒ පේන්න තමයි ඒ පෙනීම් දෙකක් තමයි ඔය කිව්වේ. නුග ගහක් වගේ හොඳ අංග සම්පූර්ණ වට වූ ශරීරයකුයි ධන හිස අල්ලන්න තරම් දිග අතුයි ලැබෙනවා කියලා. So it is not easy to say all these things in English. I agree. I can read where he told me that he stopped if you think that it makes any sense. Okay. Then you can read. Yes. So monks in whatever former life the Tathagata, considering the welfare of people, knew the nature of each, knew each one himself, and knew how each one differed or was different. This one deserves such and such, that one deserves so and so. So he distinguished them. On returning to earth, he acquired these two marks of the great man. He's proportioned like banyan tree, and standing without bending, he can touch and rub his knees with both hands. Being endowed with these marks as a ruler, he will be rich, of great wealth and resources, having a full treasury of gold and silver, all sorts of goods, and his granary will be full of corn. As a Buddha, he will be wealthy and rich, and these will be his treasures: faith, morality, moral shame, moral dread, learning, renunciation, and wisdom. This was what the Lord declared. දැන් බුදුරජාණන් වහන්සේට මේ සද්ධා වීර්ය ආදී ධනයක් තියෙනා වගේම අනිත් භෞතික ධනයක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ මොකද එහෙම කියන්නේ? බුදුරජාණන් වහන්සේට ආරාම කීයක් විතර තිබුණා කියලාද අපි අහලා තියෙන්නේ? සෑහෙන ගොඩක් ආරාම තිබුණා. ආරාම ගොඩක් තියෙනවා නම් ගබඩාත් ගොඩාක් තියෙනවා. මේ මහා ධනයකුත් තියෙනවා. සල්ලි ධනය නෙවෙයි, සල්ලි බුදුරජාණන්සේ බාර ගන්න. නමුත් ඒ සල්ලි වලින් ගන්න තියෙන ඔක්කොම බඩු බුදුරජාණන්සේට ලැබිලා තියෙනවා. දැන් මොනවද බුදුරජාණන්සේට? So I'm going to explain. Buddha has even the physical wealth as monasteries and such things. And now, what are the monasteries Buddha got in his lifetime? Jetwanarami. ඊට පස්සේ ජේතවනාරාමයේ ආගේ ඊට පස්සේ පූර්වාරාමයේ ඊට පස්සේ තව දැනන් ඉන්නවනේ බුදුරජාණන්සේ ගොඩාක් ආරාම ලැබුණා. පූර්වාරාමයට පස්සේ ලැබුණා ඉස්සෙල්ලාම ලැබුණා ඒ ආරාම තමයි වේළුවනාරාමය. බිම්බිසාර රජුගේ දුන්නේ. මේ දැන් රජ කෙනෙක් යමක් දෙනවා නම් චූටි දෙයක් දෙනවද? පර්චස් 10ක් 15ක් වගේ එකක් දෙනවද? එහෙම දෙන්නේ නැහැ. රජ කෙනෙක් යමක් දෙනවා නම් රජුරවන්ට ගැලපෙන ලොකු සයිස් එකක් දෙන්නේ. ඒ හරියට දැන් අද කාලේ බුදුරජාණන්සේ ආවා නම් එහෙම අපේ ආණ්ඩුව දෙන්න ඕන පේරාදෙනිය බොට්නිකල් ගාඩන් එක වගේ. ඒ වගේ තමයි බිම්බිසාර රජුට තියෙන රටේ රජුරවනේ රාජකීය උද්‍යානය තමයි දුන්නේ. ඊට පස්සේ අනේ පිටුසිටුතුමා දුන්නා. එයා ඉතින් බිලියනර් කෙනෙක් වගේනේ අද කාලේ හැටියට. එයා රන් කහවණු 54 කෝටියක් වියදම් කළා තමයි ඒ ආරාමෙ දුන්නේ. රන් කහවණු 54 කෝටියක් කියන්නේ කොච්චර විතරද දැන් අද කාලේ හැටියට? දැන් රන් කහවණුවක් කියන්නේ අපි හිතමු එක රන් පවුමක් කියලා. දැන් රන් පවුම් එකක් අද කාලේ රුපියල් ලක්ෂයක් විතර වෙනවා.
රුපියල් ලක්ෂය වැඩි කරන්න ඕන කෝටි 54. ඒතර කොච්චර ලොකු වියදම මේ කොච්චර ලොකු වටිනාකමද. ඒ වගේ ලොකු වියදමක් දරලා තමයි ඒ ආරාමේ හදලා දුන්නේ. ඊට පස්සේ පූර්වාරාමයේ රන් කහවණු 27 කෝටියක්. ඉතින් එතකොට so I was telling that the monasteries Buddha got were extremely valuable. King Bimbisara offered his royal garden, that is Veluvanarama. And Anathapindika offered the Jetavanarama. He spent 540 million gold coins worth of that much monastery. And Vishakava dunna 27 කෝටියක් වටින එකක්. ඒ කියන්නේ 270 million worth gold coin worth monastery. එතකොට නීග්‍රෝධාරාමයේ හදලා දුන ශාක්‍ය රජවරු, ഘോഷිතාරාමයේ, කුක්කුටාරාමයේ, පාවාරිකම්බවණේ කියන තුන හදලා දුන්න කොසඹෑ නුවර සිටුවරු. ඊට පස්සේ ජීවකම්බවණේ දුන්න ජීවක, ඒ කියන්නේ රාජකීය වෛද්‍යවරයා. ඊට පස්සේ අම්බපාලි අම්බවණේ දුන්න අම්බපාලි තමයි ඒ කාලේ හිටිය පෝසත්ම රාජකීය ගණිකාව හෝ නගර සෝබිනිය. ඊට පස්සේ මේ තව වෙන මොනවද? ඊට පස්සේ විශාලා මහනුවර කූටාගාර ශාලාව කියලා එකක් තිබුණා. ඔය වගේ විශාල ආරාම ප්‍රමාණයක් බුදුරජාණන්සේට ලැබුණා. ඉතින් ආරාම ගොඩක් ලැබෙනවා කියලා කියන්නේ ආරාම සමග තව ගොඩාක් දේවල් තියෙනවා කියන එක. දැන් පූර්වාරාමේ කලගෙඩි හිටන් රත්තරන් වලින් හදලා දීලා තියුනේ කිව්වා. හදලා තියෙන්නේ විශාකාව රත්තරන් වලින් තමයි කලගෙඩි හදලා දීලා තියෙන්නේ. අර මේ පූර්වාරාමේට දාන්න කාපට් එකක් වගේක් අරන් ආ විශාකාවගේ යෙහෙලියක්. ඒක රුපියල් ලක්ෂයක් වටිනවා. රුපියල් නෙමෙයි කහවණු ලක්ෂයක් වටිනවා. ඉතින් ඒ වගේ බුදුරජාණන්සේට බොහෝම භෞතික ධනයක් ලැබිලා තියෙනවා. So Buddha while living he got lot of wealth, valuable things. ඊට පස්සේ ලංකාවේදී හැමත් ඒ වගේ සිද්ධි වෙලා තියෙනවා. දැන් මේ ලෝවා මහාපාය කියන්නේ තට්ටු 9ක ගොඩනැගිල්ල. දැන් මීට අවුරුදු 2200කට කලින් ලෝකේ තට්ටු 9 ගොඩනැගිලි වැඩි තියෙන්නේ නැතුව ඇති. ඉතින් ඒ වගේ ලෝකෙ තිබිච්ච උස්සම ගොඩනැගිල්ල බුද්ධ ශාසනය තමයි අයිති වෙලා තියෙන්නේ. මීට අවුරුදු 2200කට කලින්. ඊට පස්සේ දැන් මේ අර පාහියන් හරි හියුන්සියන්ගේ හරි පොතේ තියෙනවා මේ අපේ කවුද හිටිය රජ කෙනෙක්ට ඕන වෙලා තියෙනවා මේ ලෝවා මහා පායේ තිබුණු හාමුදුරුවන්ගේ ගබඩාව බලන්න. ඉතින් හාමුදුරුවරු එක්කන් ගිහින් තියනවා රජුරුවන්ව ගබඩාව බලන්න. එතකොට ඒකේ තිබිච්ච වටිනා දේවල් දැකලා රජුරුවන්ට ආස හිතිලා තියෙනවා ඒව අරගන්න. රජුරුවන්ට ගන්න හිතිලා තියෙනවා. ඉතින් රජුරුවෝ මේ ඒ ගැන පසුතැවිලා එහෙම හිතපු එක වැරදීනේ. ඊට පස්සේ නීතියක් දාලා තියෙනවා කිසි දවසක රජ කෙනෙක්ව සංඝයා ගබඩාව පෙන්වන්න එක්කයන් එපා කියලා. ඉච්චරට ධනෙ තියලා තියෙනවා. ඊට පස්සේ තව නීතියක් දාලා තියෙනවා වස් 40ක්වත් නැති හාමුදුරු කෙනෙක්ව ගබඩාව බලා ගන්න දාන්න එපා කියලා. ඒ වස් 40ක් කියා කියන්නේ මහාන වෙලා දැන් අවුරුදු 60ක් විතර වෙලා. ඉතින් ඒකින්ද එන්නේ එහෙම කියලා දෙනවා කියලා පාහියන් ගෙද කොහෙද වාර්තාවක තියෙනවා මට මතකයි. ඉතින් සංඝයා හැමදාම ගොඩාක් පෝසත් ඇත්තේ. ඒ අර බුදුරජාණන් වහන්සේගේ පිනත් එක්ක එහෙම පෝසත්කමක් තියෙනවා. දැන් උනත් ඉතින් හාමුදුරුවෝ ටිකක් ඒ ගැන උනන්දු වුණොත් ඒ උනන්දු වෙන හාමුදුරුවන්ට ගොඩාක් සල්ලි හම්බ වෙනවා. ඉතින් අපි එච්චර උනන්දු වෙන්නේ නැති හින්දා අපිට එච්චර සල්ලි හම්බ වෙන්නේ නැහැ මොකක්ද? පොඩ්ඩක් උනන්දු වුණොත් වීරියෙන් වැඩ කළොත් ලැබෙන විදියට අපිටත් ගොඩක් ලැබෙනවා. එහෙනම් අපි මේ ඉතුරු ටිකක් කියන so we continue reading this way. So I'll read next part. ඊට පස්සේ ඔන්න බුදුරජාණන් වහන්සේ ගාථා වලින් ওই කාරණා මෙහෙම කියනවා. ඉස්සර ಜಾතිවල නුවණින් කිරා බලා නැවත නැවත පරීක්ෂා කොට සිතා
මහජනයාට සංග්‍රහ කිරීම සමව අපේක්ෂා කරනුයේ. එහෙම නැත්නම් නිවැරදි විදිහට සංග්‍රහ කිරීම මෙතෙමේ මෙය ලබන්නට සුදුසු වේයයි. ඒ තන්හි පුරුෂයන්ගේ විශේෂය දැන සංග්‍රහ කරන්නේ විය. ඒ කර්මයාගේ ඉතිරි විපාකයෙන් ඔහු සිටියේම නොනැමෙනුවේ දෙයත්ලෙන් දෙදන ස්පර්ශ කරයි. නුගරුකක් වගේ පරිමණ්ඩල වූ සිරුර ඇත්තේ වෙයි. බොහෝ විවිධ නිමිත්ත ලක්ෂණ දන්නා ඉතා සියුම් නොනැති බමුණහු ලදරු ලපටි මේ කුමාරයා ගෘහස්ථානයට සුදුසු බොහෝ වස්තු ලබන්නේ යයිද. ඉතින් සියලු සම්පත් අතහැර උතුම් ආර්ය ධනය ලබන්නේ යයිද හෙලිකොට කීයේ. ඒක තමයි මේ ගාථාවල තියෙන්නේ. Okay. Do we now read about this, that he had a lion's? Now I read the Gatha, Okay. Gatha part, poems Okay. Poem about what? about hands which can touch the knees. Okay. I think I read that one before. So. You read the description but not the Gatha. Okay. Weighing in the balance, noting, seeking people's benefit, seeing this one that deserves and that one this deserves, he judged them. Now he can unbending stand and touch his knees with both his hands, and his tree-like girth and height is the fruit of virtuous deeds. Those who read the marks and signs, experts in such lore, declare things that suit the household life. As a child he will get in plenty, much worldly wealth as this world's lord. As benefits a layman shall be his. But should he worldly wealth renounce, he will gain the wealth that is unsurpassed. ඊගර අපි ඊගා කියමු එහෙනම්. ඊගා එක සිංහ පුබ්බද්ද කායාදීනි තීනි ලක්කනානි. ඒ කියන්නේ සීහ කියන්නේ සිංහයා. පුබ්බද්ද කියන්නේ පූර්ව අඩකාය. පුබ්බද්ද කාය කියන්නේ පූර්ව අඩකාය. කියන්නේ සිංහයාගේ ඇඟේ ඉස්සරහා භාගය හොඳට පිරීලා තියෙනවා. පිටිපස්සේ භාගය එහෙම නැහැ. හීනි. බෝධිසත්වයන්ගේ එහෙම නෙමෙයි මුළු ශරීරයම අර සිංහයාගේ ඉස්සරහා භාගය වගේම පිරීලා. මහණෙනි තථාගත තෙම පළමු භවයේහි පළමු ජාතීන්හි ඉස්සර මිනිස්සුයේ මේ සත්වයෝ කෙසේනම් ශ්‍රද්ධාවෙන් වැඩෙන්නාහුද, සීලයෙන් වැඩෙන්නාහුද, සුපාසිත ශ්‍රවණයෙන් වැඩෙන්නාහුද, ත්‍යාග ගුණයෙන් වැඩෙන්නාහුද, ලෞකික ධර්මයෝ වැඩෙන්නාහුද, ප්‍රඥාවෙන් වැඩෙන්නාහුද, ධන දාන්නෙන් වැඩෙන්නාහුද, කෙත්වතු වලින් වැඩෙන්නාහුද, දෙපා සිව්පා සතුන්ගෙන්, අමුදරුවන්ගෙන්, දාස දාසි කම්කරුවන්ගෙන්, පුරුෂයන්ගෙන්, නෑයන්ගෙන්, මිතුරන්ගෙන් වැඩෙන්නාහුදයි බොහෝ දෙනාට වැඩ කැමති වූයේ. අභ්‍යුදය කැමති වූයේ, කියන්නේ අභිවෘද්ධිය කැමති වූයේ, සැප කැමති වූයේ, නිරුපද්‍රිත බව කැමති වූයේ විය. ඒක පැහැදිලි නේද? කොහොමද මේ අනිත් අය දියුණු වෙන්නේ? හැම පැත්තෙම මේ සීලෙන්, දැනුමින්, ගුණවත් බවින්, ඒවෙන් ප්‍රඥාවෙන් ඒවෙන් අනික් අය දියුණු වෙන්නේ කොහොමද කියලා කල්පනා කරලා තියෙනවා. ඒ මදිවට ධන දහන්නේන්, ඉඩම් වලින්, සත්තුන්ගෙන්, දරුවන්ගෙන්, සේවකයන්ගෙන්, ඥාතීන්ගෙන්, ඒගොල්ලන්ගෙන් වැඩෙන්නේ කොහොමද කියලා කල්පනා කරලා තියෙනවා. ආන්නේ කර්මය කරපු හින්දා හෙතෙ මේ කර්මය කළ බැවින්, රැස් කළ බැවින් මරණින් මතු මනා ගති ඇති ස්වර්ගයට ගියේය. ඔහු එයින් චුත වී මේ මිනිස් බවට ආයේ මේ මහා පුරුෂ ලක්ෂණ තුන ලබයි. මොනවද? සිංහයාගේ පෙර අඩකයමෙන් පරිපූර්ණ වූ පූර්ව අපර යන සියලු සිරුර ඇත්තේ වේ. මසින් පිරුණු පිටිකර ඇත්තේ වේ.
සමව වට වූ කඳ ඇත්තේ වෙයි. ඒ ලකුණින් සමන්විත වූයේ ඉදින් ගිහිගෙයි වසන්නේ නම් සක්විති රජ වෙයි. රජ වෙනුවේ කුමක් ලබාද? නොපිරිහෙන ස්වභාව ඇත්තේ වෙයි. ධන දහන්නේන් කෙත්වතුෙන් දෙපා සිව්පාවන්ගෙන් අඹදරුවන්ගෙන් දාසදාසි කම්කරු පුරුෂයන්ගෙන් නෑයන්ගෙන් මිතුරන්ගෙන් බන්දුවන්ගෙන් නොපිරිහෙයි. සියලු සැපතින් නොපිරිහෙයි. රජවනුවේ මේ ලබයි. බුදුවනුවේ කුමක් ලබාද? නොපිරිහෙන ස්වභාවය ඇති වෙයි. ශ්‍රද්ධාවෙන් සීලයෙන් ශ්‍රුතයෙන් ත්‍යාගයෙන් ප්‍රඥාවෙන් නොපිරිහෙයි. සියලු සැපතින් නොපිරිහෙයි. බුදුවනුවේ මේ ලබයි. Okay. Monks, in whatever former life the Tathagata desired the welfare of the many, their advantage, comfort, freedom from bondage, thinking how they might increase in faith, in morality, learning, renunciation, in Dhamma, in wisdom, in wealth and possessions, in bipeds and quadrupeds, that means animals, in wives and children, in servants, workers and helpers, in relatives, friends and acquaintances. On returning to earth, he acquired these 3 marks of the great man. The front part of his body is like a lion's. There is no hollow between his shoulders, and his bust is evenly rounded. Being endowed with these marks as a ruler, he cannot lose anything: wealth and possessions, bipeds and quadrupeds, wives and children. Losing nothing, he will succeed in all things. As a Buddha, he cannot lose anything: faith, morality, learning, renunciation, or wisdom. Losing nothing, he will succeed in all things. This was what the Lord declared. ඊට පස්සේ මේ ගාථා තියෙනවා. ශ්‍රද්ධාවෙන්ද සීලයෙන්ද ශ්‍රුතයෙන්ද ත්‍යාගයෙන්ද ප්‍රඥාවෙන්ද ධර්මයෙන්ද යන බොහෝ සාදු ගුණවලින්ද ධනයෙන්ද දානෙන්ද කෙත්වතුෙන්ද දරුවන්ගෙන්ද භාර්යාවන්ගෙන්ද සිව්පාවුන්ගෙන්ද නෑයන්ගෙන්ද මිත්‍රයන්ගෙන්ද බන්දුන්ගෙන්ද ශරීර ශක්තියෙන්ද වර්ණයෙන් සැපයෙන් යන දෙකින්ද අන්‍යෝ කෙසේනම් නොපිරිහෙන්නා වූදැයි ඔහු කැමති වෙයි. මේ අනුන්ගේ සමෘද්ධිය ප්‍රාර්ථනා කරයි. පෙර කරන ලද මනාකොට රැස් කරන ලද ඒ කර්මයේ හේතුවෙන් එතෙමේ සිංහයෙකුගේ පෙර අඩකය බඳුව පිරිපුන්ව සුපිහිටි කයක් ඇත්තේ විය. සමව වට වූ මසින් පිරුණු පිටිකර ඇත්තේ විය. තථාගතයන් වහන්සේ නොපිරිහෙන ඒ කර්මය ඒ ලක්ෂණත්‍රයගේ ලැබීමට පෙර නිමිති වේ. තථාගතයන් වහන්සේගේ කුමාරතමේ ඉදින් ගිහිව සිටීනම් ධනයෙන්ද දානෙන්ද පුතුන්ගෙන්ද භාර්යාවන්ගෙන්ද සිව්පාවන්ගෙන්ද වැඩේ. ඉදින් කිසි දාන රැස් කිරීමක් නැති පැවිද්දෙක් වී නම් නිරුත්තර වූ නොපිරිහෙන ධර්මතාව බුදු බවට පැමිණියයි ලක්ෂණ ශාස්ත්‍රඥ බමුණෝ පැවසූහ. Gathas. This is the Gathas for Islam. Faith, morality, learning, wisdom, restraint and justice, much good else, wealth, possessions, wives and sons, flocks, kin, friends, colleagues, strength, good looks and happiness. These things he wished for others, that they might keep and never lose. So, lion-fronted he was born, not hollow-backed and round before. Through past good karma well stored up, with such birthmarks spared all loss. In household life he is rich in goods, in wife and sons and quadrupeds. Or if renounced, possessing naught, supreme enlightenment is his, where no failure enters in. ඊට පස්සේ වෙන ඊගා මහා පුරුෂ ලක්ෂණය රසග්ග සග්ගිත රසග්‍රාසාග්‍රත රසග්‍රස් ඒක සිංහල පරිවර්තන එච්චරම අමාරුයි ඒක කියන්න. පාලියෙන් තියෙන රසග්ග සග්ගිතා කියලා. මහණෙනි තථාගතයන් වහන්සේ ඉස්සර ආත්මවල මිනිස් වූයේ අතින් හෝ කැට කැබිලිති වලින් හෝ දඬු මුගුරු වලින් හෝ අවියායුධ වලින් හෝ සතුන් නොපෙළෙන ස්වභාවය ඇත්තේ.
වීය යන යමක් ඇද්ද ඒ කර්මය කළ බැවින් රැස් කළ බැවින් මරණින් මතු මනාගතයති ස්වර්ග ලෝකයට ගියේය. ඔහු එයින් චුත වීමේ මිනිස් බවට ආවේ මේ මහා පුරුෂ ලක්ෂණය ලබයි. අග්‍ර රස එළවන රසනහර ඇත්තේ වේ. ඔහුගේ ග්‍රීවායේ නැත්නම් බෙල්ලෙහි උඩුකුරුව කෙලින් නැගී සිටි සමව රසය එළවන රසනහරය හටගත්තා හෝ වෙති. ඒ ලකුණින් සමන්විත වූයේ ඉදින් ගිහිගෙයි වසන්නේ නම් සක්විති රජ වේ. රජවනුයේ කුමක් ලබයිද? ඊතා සීතද නො වූ, ඊතා උෂ්ණද නො වූ සමව ආහාර පැසවන කර්මජ තේජෝ ධාතුවෙන් සමන්විත වූයේ නිරෝගී වේ, නිදුක් වේ. රජවනුයේ මේ ලබයි. බුදුවනුයේ කුමක් ලබාද? ඊතා සීතද නො වූ, ඊතා උෂ්ණද නො වූ මධ්‍යම වූ ප්‍රධාන වීර්ය වැඩිවීමට යෝග්‍ය වූ කර්මජ තේජෝ ධාතුවෙන් සමන්විත නිරෝගී වේ, නිදුක් වේ. බුදුවනුයේ මේ ලබයි. ඒ කියන්නේ හොඳට ආහාර දිරවන ශරීරයක් ලැබෙනවා. බඩේ දැන් ගොඩක් අයට එක ලෙඩ තියෙනවා, ગેස්ට්‍රයිටිස් ඒ වගේම අජීර්ණ ඒ වගේ ලෙඩ නැති ඉතාම නිරෝගී ශරීරයක් ලැබෙනවා. So this is called the perfect sense of taste. Monks in whatever former life, the Tathagata was one who avoided harming beings by hand, by stone, stick or sword. On returning to earth, he acquired this mark of the great person, and that is, he has a perfect sense of taste. Whatever he touches with the tip of his tongue, he tastes in his throat, and the taste is dispersed everywhere. Being endowed with this mark as a ruler, he will suffer little distress or sickness. His digestion will be good, being neither too cold nor too hot. As the Samma Sambuddha likewise, he is also equable and tolerant of exertion. This is what the Blessed One declared. And then he dies from indigestion. No. You are very, how to say, Cynical. negative thinker. Although it means his tongue functions different than normal human tongues. Difference means it is not again negative, I think. Yeah, no, it's just different. Different means better than normal human tongue. දැන් බුදුරජාණන් සත් දැන් නන්දදේව හාමුදුරුවෝ කිව්ව එකත් බැලුවාම දැන් මේ බුදුරජාණන්සේට පිනේ විපාක වශයෙන් මේ ලැබෙන්නේ. ඉතින් ඉස්ස සංසාරේ පවුත් කරලා තියෙනවානේ. ආන්නේ පවක විපාකයේ වශයෙන් තමයි පිරිනිවන් පාන කාලේ ලෝහිත පක්ඛන්දිකා රෝගය හැදුනේ. ඉතින් පින් පව් දෙකම කරලා තියෙනවා. පින් කිරීම නිසා මෙහෙම වෙන එක ඇත්තක් නම් පව් කිරීම නිසා අරහෙම වෙන එකත් ඇත්තක්. මේ දෙකම තියෙන්න ඕන මිනිහෙක් වුණාම. එක පැත්තක් විතරක් තියෙන විදියක් නැහැ. And here it says suffer a little distress or sickness. So only the Buddha at end of his life. Rest of the life, no trouble at all. No problem. No. And also then the Dhammatam said that Lohapakkandika, the kind of indigestion or something that happened before the Buddha died, was a result of previous unwholesome actions. So these are results of the wholesome actions, so both are there. And actually when we read the Mahaparinibbana Sutta, if you remember, this story that the Buddha died because of indigestion is a kind of wrong understanding. Right? Yes, we can't say indigestion. Indigestion is not the problem. Buddha had this kind of disease and he suppressed 10 months before his attainment, his parinibbana. And before 3 months, he gave up the suppression. And the last day, he got this special kind of food to, just to ease his parinibbana. ඉතින් කොහොම නමුත් දැන් අපි තේරුම් ගන්න ඕන මේ අපි සංසාරේ සැරිසරාගෙන යනකොට පින් පව් දෙකම කරනවා. ඉතින් පින් විපාක දුන්නාම මේ මහා පුරුෂ ලක්ෂණත් ලැබෙනවා.
යම් වෙලාවක පවක් විපාක දෙන්න අවස්ථාව ලැබුණොත් ඒකට අනුකූල දුක් විපාකත් ලැබෙනවා. ඒ දෙකම දැනන් ඉන්න ඕන අපි බෞද්ධ වශයෙන්. What was he suppressing for? You said He had a lohita pakkandika or this kind of disease. So 10 months before Parinibbana, he got this disease and he suppressed that disease using his psychic power, let's say psychic power. something about stomach or not? Something relating to stomach, yes. Then he, before 3 months of Parinibbana, he gave up this suppression. That incident we call Ayu Sanskara Atahariya. How to say? Letting He- go of the life formation. Yes. He reconciled with the destiny. But can we say when he realized that the Chunda who prepared the meal that had bad stuff inside, mushrooms or pork, that when he knew that it's going to maybe speed his process of dying, it was almost like he decided to commit suicide because he Mhm. knowingly ate something The that was same way harmful. Jesus did. No. No, This but is completely wrong. when we wrong. talked about this, there was not anywhere that because he eats the food he dies. There is Oh, nothing no. like that No, anywhere. No, no connection at No, all. no, not connection. Actually, It's that not food clear. helped him to keep comfortable next day up to the Parinibbana, because he had, Buddha was extremely weak at that time, and this diarrhea or something also happening, and from Pava to Kusinara, it is said in the commentary, 25 places Buddha stopped, not because of not possible to walk. So Buddha was extremely weak at that last day or last 1-2 days. So to give him kind of strength and ease, Chunda gave this special food. But the food turned out to be bad for him or not? No, not bad. Not bad. No, Not that is bad. the later on kind of Okay. story, but the sutta does not imply anything like that. Oh, okay. Again, I got it. Yes, this food is to help Buddha. Food did not act adverse way. I see. මොකද කතාව තිබ්බනේ අපගේ කොන්දේ අමාරුවක් තිබ්බ කියලා. එහෙමයි. කොන්දේ අමාරුවත් ඉස්සරින්දම තිබුණා. ඒ කියන්නේ පිරිනොම් පාන කාලේ නෙවෙයි. දැන් ওই ශාක්‍ය ජනපදයට වැඩිය දැන් ශාක්‍ය ජනපදයට වැඩියේ බුදු වෙලා ඒක දෙසරයක් වැඩිය ප්‍රධාන වශයෙන්. ඒ කියන්නේ බුදු වෙලා අවුරුද්දකින් ආවා කියලා සඳහනක් තියෙනවා. ඊට පස්සේ බුදු වෙලා අවුරුදු 8කින් විතර ආයි වැඩියා. ඉතින් ඒ වැඩපු එක අවස්ථාවකදී බුදුරජාණන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේට කියනවා බණ කියන්න මගේ පිට රිදෙනවා කියලා. ඒ වෙලාවේ තමයි අර සේක සූත්‍රය මධ්‍යම නිකායේ සේක සූත්‍රය ආනන්ද ස්වාමීන් වහන්සේ දේශනා කළේ. ඒතකොට බුදුරජාණන්සේ කොන්දේ අමාරුකුත් සැරින් සැරේ තිබිලා තියෙනවා. ඒ හිසේ කැක්කමකුත් සැරින් සැරේ තිබිලා තියෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේට උනත් මේ ශරීරය ලැබෙන්නේ කර්මානුරූපව. ඉතින් කර්ම කිව්වම කුසල අකුසල දෙකම අනුව. ඒ නිසා බුදුරජාණන්සේටත් එහෙම යම් අපහසුතා රෝගාබාධ ශරීරයේ තිබිලා තියෙනවා. දැන් ওই බුදුරජාණන්සේ පිරිනවම් පාන අවස්ථාවේ චුන්ද දුන්න දානෙහිඳ නෙවෙයි බුදුරජාණන්සේ පිරිනවම් පෑවේ. කොහොමත් පිරිනවම් පාන්න හිටියේ ඒ දානෙහිඳ අර ලෙඩේට සහනයක් වුණා. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා චුන්දට දැන් කවුරු හරි කියයි අන්න ඔයාගේ කෑම කාලා තමයි බුදුරජාණන්සේ පිරිනවම් පෑවේ කියලා. එන්නේ ඒ අයට උත්තර දෙන්න මෙන්න මේක කියන්න කියලා මට දීපු දාන අතර අනිත් ඔක්කොම දාන වලට වඩා ආනිසංසදායක දාන දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි බුදු වෙන දවසේ සුජාතාව දුන්න දාණය, අනිත් එක තමයි පිරිනිවන් පාන දවසේ චුන්ද දුන්න දාණය. මේ දාන දෙක අනිත් ඔක්කොම දාන වලට වඩා ආනිසංස වැඩි කියලා චුන්දට කියන්න කියලා ආනන්ද ස්වාමීන් වහන්සේට බුදුරජාණන්සේ දේශනා So කළා. then the Buddha also addressing the problem told Ananda that Chunda might be like upset that because of his food the Buddha died basically. So then the Buddha says in his all Buddha life, 2 danas are the most like the best, and that is the one that he got from Sujata after which he attained Buddhahood, and the second Not one. after actually. Before. Same day but before. Okay.
Sujata gave dana same day in the morning. Buddha attained Buddhahood in the night. Yeah, that's what I said. You said after. After this, After. after the food, no? After this, he attained enlightenment. Okay. Then correct. And the second food was Chunda food. So they should tell like condolences. It was this after your meal that the Buddha attained the Parinibbana. So you should be happy. අන්න දැන් Anyway, so we have this ගාථා තියෙනවා. ගාථාවල තියෙනවා ඔහු අතින් හෝ දඬු මුගුරු ආදීන් හෝ ගල් කැට ආදීන් හෝ ආයුධ වලින් හෝ එහෙමත් නැත්නම් හිරගෙවල් වල දැමීමෙන් හෝ තරවටු කිරීමෙන් හෝ ජනතාව නොපෙළීය. ජනතාව නොපෙළන්නේක් විය. එයින්ම පරලොව ගොස් සුගතියේ සතුටු වෙයි. සැපඵල දෙන කර්ම කිරීමෙන් සැප විඳී. මොනවට රස එලවන්නා වූ රසනහරයෝ මොනවට පිහිටියා මොනවට කියන්නේ මනාකොට කියන මනාකොට පිහිටියා වූ ඇති. මෙසේ මිනිස් බවට පැමිණියේ අග්‍ර රසනහර ඇති බව ලබයි. ඒ කියන්නේ බුදුරජාණන්සේට යමක් දිවෙන් තිබ්බොත් ඒකේ සාරය සම්පූර්ණයෙන් උරා ගන්න පුළුවන් කමක් තියෙනවා. හොඳට රස දැනෙන ගතියක් තියෙනවා බුදුරජාණන් වහන්සේ. ඒයින් ඊතා සියුම් නුවණැති පඬිතයෝ ඔබට මේ මිනිස් තෙමේ සුව බහුල කොට ඇති පඬිතයෝ කිව්වා මේ මිනිසයා බොහෝ සැප ඇති කෙනෙක් වන්නේ. ගිහියෙක් හෝ පැවිද්දෙක් හෝ වුණොත් ගිහියෙක් වුණත් පැවිද්දෙක් වුණත් ඒ මේ අර කලින් ආත්මවල කාටවත් හිංසා නොකිරීම ප්‍රකට කරන මේ ලක්ෂණය ලබනවා. මොකද්ද? රසග්ග සග්ගිත. ඒ කියන්නේ රසනහර පිහිටා හිටිනවා බෙල්ලේ හොඳාකාරව රස උරා ගන්න. harming none by hand, stick, stone, causing death to none by sword, harmless, threatening none with bonds. With happy birth he gained the fruit of these good deeds, and then reborn, erect this taste bud and well set. Those who know the marks declare great happiness will be his lot as layman or as wanderer. That's the meaning of this time. එන අද දවසට මෙතනින් නවත්තමු. So we will end. එන හැම දිනාටම තෙරුවන් සරණයි. May you be all protected by the Triple Gem.